අද මම සාම්ප්‍රදායිකව හදනවට වඩා වෙනස් විදිහේ කුස්නාම්බුවක් තමයි හදාගන්න යන්නේ. පිටි මිශ්‍රණය පැය ගණන් පිපෙන්න තියන්න ඕනෙත් නැහැ. තේ වේලාවට කන්න පුළුවන්. ඊටාම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඊටාමත් රසවත් චොකලට් හා හුලං මිශ්‍රිත කුස්නාම්බුවක් තමයි හදාගන්න යන්නේ. ඉතින් යාළුවනේ අපි බලමු කොහොමද හදන්නේ කියලා. භාජනයට බිත්තරයක් කඩා ගන්න. සීනි කප් එකක් බ්ලෙන්ඩර් කරලා අරගෙන තියෙනවා. දැන් මේක එකතු කරගන්න. පිටිකිරි මේස හැඳි 3කින් කිරි කප් එකක් හදාගෙන තියෙනවා. දැන් මේකත් එකතු කරගන්න. ඔයගොල්ලන්ට ෆ්‍රෙෂ් මිල්ක් පොල් කිරිත් භාවිතා කරන්න පුළුවන්. දැන් මේ මිශ්‍රණය විනාඩි 5ක් පමණ හොඳින් කලවම් කරගන්න ඕනේ. සීනි ටික දිය වෙනකම් හොඳින් කලවම් කරගන්න. දැන් මේ මිශ්‍රණයට පිටි කප් එකක්, කොකෝ පවුඩර් මේස හැඳි එකක්, බේකින් පවුඩර් තේ හැඳි භාගයක්, ලුණු රසයේ පදමට එකතු කරලා හොඳින් විනාඩි 2ක් 3ක් පමණ කලවම් කරගන්න ඕන. තුලං කප් භාගයක් එකතු කරගන්න. බේකින් පවුඩර් තේ හැඳි භාගයක් එකතු කරගන්න. දැන් මේ මිශ්‍රණය නැවතත් විනාඩි 3ක් පමණ හොඳින් කලවම් කරගන්න. මම පොල් කබලි බදලා අරගෙන තියෙනවා. පොල් ග්‍රෑම් 50ක් තමයි අරන් තියෙන්නේ. දැන් මේකත් එකතු කරගෙන හොඳින් මිශ්‍ර කරගන්න. ඔන්න දැන් මේ මිශ්‍රණය සූදානම්. ඉතින් අපි දැන් මේක ස්ටීම් කරගන්න රයිස් කුකර් එක රෙඩි කරගන්න ඕන. රයිස් කුකර් එකට වතුර ටිකක් දාලා රත් වෙන්න තියාගන්න. දැන් බේකින් ට්‍රේ එක සූදානම් කරගමු. මම බේකින් ට්‍රේ එකට තෙල්කොළ දාලා සූදානම් කරගෙන තියෙනවා. දැන් මම හදාගත්තු කුස්නාඹු මිශ්‍රණය ට්‍රේ එකට දාගන්නවා. දැන් යාළුවනේ මේ මිශ්‍රණය රයිස් කුකර් එකේ විනාඩි 25ක් පමණ ස්ටීම් කරගන්න ඕන. විනාඩි 25කට පස්සේ ස්ටීම් වෙලාද බලමු. මේ තියෙන්නේ අපි හදාගත්තු කුස්නාම්බුව. දැන් අපි බලමු ස්ටීම් වෙලා තියෙනවාද කියලා. මේ බලන්න හොඳට ස්ටීම් වෙලා තියෙන්නේ, ඇලෙන්නේ නැහැ. ඒ නිසා අපි දැන් මේ කුස්නාම්බුව ස්ටිමර් එකෙන් ඉවත් කරගන්නවා. දැන් අපි මේක ගලවගමු. මේ බලන්න මේක හරිම සොෆ්ට්. ඉතින් මේක හරිම රසයි යාළුවනේ. ඉක්මනට හදාගන්න පුළුවන්. ඔයාලත් මේ විදිහට කුස්නාම්බු හදලා රස බලන්න. මගේ වීඩියෝ එක යාළුවෝ එක්ක ෂෙයා කරගන්න. අපි ආයෙත් අලුත් රෙසිපි එකකින් හමු වෙමු.